අයිබෝන්. මොකද්ද කියන්නේ? මොකද? ආයුබෝවන් කියන ඒවා. ඒ කියන්නේ එයාට පොඩි කතා කරන්න පොඩි අවුලක් තියෙනවා. කියන්නේ අමාරුයි. ඇහෙන ගතිය පොඩ්ඩක් අමාරුයි. එයාට අපි ඉන්නවා එයාට සහයෝගය දෙන්න. අපි ඔක්කොම එයාට සහයෝගය දෙනවා. ඒක නිසා එයාට කිසි බයක් නෑ. ඉතින් අපි ඉන්නවා එයාට උදව් කරන්න. මං හිතන්නේ හොඳ යාළුවෝ ඉන්නවා කියන එක නේද? මං කියන දේ ඔයගොල්ලෝ මං හිතනවා එයාට කියලා දෙයි කියලා. හොඳ යාළුවෝ කියන්නේ හැමදාමත් ලොකු සම්පතක්. කවුරු හරි එයාට ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන් විදිහට මං ප්‍රශ්න අහන්නම් කාටද පුළුවන් එයාට ඒක තේරුම් කරලා දෙන්න? පුළුවන්ද? පුළුවන්. අද දවස ගැන මොනවද හිතන්නේ? දවස හොඳයිලු එයාට ඒක හොඳයිලු. හොඳයි. අවුලක් නෑ එයාට බයක් දැනෙනවලු ඒක. තව මොනවද කියන්නේ? තව මොනවද? තව නෑ අද දවස උයන්නේ. ඔක්කොම එකට එක්කහු වෙලා ඉන්නවලු. එයාට සතුටු වෙයිලු. ඔක්කොටම ආදරේ කියලා තමයි කියන්නේ. අපිටත් සතුටුයි. ඉතින් ඇත්තටම දෙවියෝ දෙද්දී නේද ලස්සන රූපයක් දීලා තියෙනවා. එතකොට දක්ෂතාවය දීලා තියෙනවා. හැබැයි දෛවය සරදමක් කරලා තියෙනවා නේද? කමක් නෑ ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. කවුරු හරි කියන්න මං එයාට විශ් කළා කියලා. එයා ඔයාට විශ් කරාලු. ජය වේවා. ජය.